සාදරයෙන් පිළිගන්නවා Heart TV YouTube නාලිකාවට ඔබ. ඔන්න අද අපි හදන්නේ කවුරුත් කන්න කැමති ඕනම කෑමක් එක්ක රස විඳින්න පුළුවන් උම්බලකඩ සම්බලක් ඉතාමත් ඉක්මනින් පහසුවෙන් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. මේ විදිහට කඩදාසි කෑල්ලකින් ඔතලා ෆ්‍රිජ් එකේ උඩ කොටසේ කියන්නේ ඩීප් ෆ්‍රීසර් කොටසේ දාලා තියන්න. එතකොට උම්බලකඩ කෑල්ල කිසිම ගැටලුවක් නැතුව වියලිව තියාගන්න පුළුවන් ගොඩක් කල්. මම ඊළඟට මෙන්න මේ උම්බලකඩ ටික හොඳට සීනියට මේ විදිහට ලියා ගන්නවා. ඒ ටික මේ විදිහට ලියාගෙන තියලා මම මෙතෙන්දී උම්බලකඩ සම්බල හදන්න භාවිතා කරන්නේ ගල්වන් ගෙඩියක්. ඔයාලට කැමති නම් ලී වන් ගෙඩියක් උනත් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය ගෙදර උයන භාජනයක් භාවිතා කරලා පුංචි මෝල් ගහක් තියාගන්න ඒත් කොටලා ගන්න පුළුවන් මේ විදිහටම. මම මුලින්ම මෙතනදී කෑලි මිරිස් තේ හැඳි 4ක් විතර එකතු කර ගන්නවා. ඔයාලට රසය අනුව මිරිස් එකතු කර ගන්න පුළුවන්. ඊළඟට ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඊළඟට මම අපි කපාගත්ත උම්බලකඩ එකතු කර ගන්නවා. ඊළඟට මේ මිරිස් ලුණු උම්බලකඩ ටික කවලම් වෙන ටිකක් කොටන්න. මේ විදිහට ටිකක් කොටනකොට ඔයාලට තේරෙවි උම්බලකඩ ටික කුඩු වෙලා මිරිස් එක්ක කවලම් වෙනවා කියලා. ගොඩක්ම කුඩු වෙන්න දෙන්න එපා. මෙන්න මේ ගානට කෙටෙනකොට සෙහින්ව කපාගත්ත රතු ලුණු ගෙඩි 7-8ක් එකතු කරගන්න. ඔයාලට කැමති ප්‍රමාණයට රතු ලුණු එකතු කරගන්න. රතු ලුණු නැත්තම් රතු ලුණුවත් කමන්නේ වෙන විකල්පයක් නැති නිසා. රතු ලුණු දැම්මොතින් ගොඩක් රසවත්. රතු ලුණු එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් කොටා ගන්න. මෙන්න මේ වගේ වියලි ගතියට එන්න කොටා ගන්න. ලුණු ගොඩක් දැම්මොත් එත වෙනවා. ඒ නිසා ලුණු ගොඩක් දාන්න එපා. මේ උම්බලකඩ සම්බල හොඳට කොටාගෙන ඉවරුණාට පස්සේ කැමති නම් ඔයා දෙහි එකතු කරගන්න. දෙහි එකතු කරගෙන හොඳට කවලම් කරන්න අතින්. දෙහි එකතු කරගත්තට පස්සේ ගොඩක්ම රසවත්. ඉතින් ඔයත් මේ විදිහට උම්බලකඩ සම්බල් හදලා බලන්න. මේට වඩා වෙනස් විදිහට ඔයා උම්බලකඩ සම්බල් හදනවා නම් ඒකත් අපිට කියන්න. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. මේ වීඩියෝ එක සම්බන්ධ මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. අපේ Heart TV YouTube නාලිකාව subscribe කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම ඒ ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. මේ වීඩියෝ එක බලාගෙන උඹලකට සම්බල් හැදුවොතින් ඒකේ ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. අපේ Facebook page එක follow කරන්න කියලාත් මතක් කරනවා. TikTok page එක, Instagram page එක follow කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ වෙනස් විදිහේ අලුත් සාම්ප්‍රදායික ඔයාගේ ජීවිතේ වෙනස් කරගන්න පුළුවන් වෙනස් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. ස්තුතියි.